සුබ දවසක්. අපේ YouTube නාලිකාව Geomological News. අපි අද Geomological News වලින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මැණික් කර්මාන්තයේ එක් සාම්ප්‍රදායික පැතිකඩක් පිළිබඳව. ඒක තමයි මැණික් ගල් පිලිස්සීම. එහෙම නැත්නම් ඔකට ගොඩක් වෙලාවට භාවිත වෙන නම තමයි ගල් පිච්චීම. ඒ සම්බන්ධයෙන් සාම්ප්‍රදායික පැත්තෙන් ඉතාම දීර්ඝ කාලයක් මේ කටයුත්තේ නියැලිච්ච ඒ පිළිබඳ ලොකු අධ්‍යක්ෂින් ප්‍රමාණයක් තිබෙන දිවිගල් හේනේ කේ සුනිල් මහත්තයා. එහෙම නැත්නම් රත්නපුරයේ සහ ඊයවට සියලු දෙනා මඳුරන බාබු මහත්තයා අපි අද අපේ මැදිරියට කැඳවගත්තා. අයිබෝන් කියලා. සුනිල් මහත්තයා. ඉතින් කොහොමද මේ දවස්වල ව්‍යාපාරික කටයුතු? මහත්තයා ඉතින් රස්තාවකින් දිගටම කරගෙන යනවා එම්. දැන් පොඩි වැඩක් කරනවා වැඩක් කරනවා. දැන් දවසක් තියෙනවා. මං හිතන්නේ රත්නපුර ප්‍රදේශයේ ඉන්න අය සහ මැණික් ව්‍යාපාරිකයෝ ලංකාව පුරාම ඔබ හොඳින් හඳුනනවා. ඒකේ මම කැමති මේකේ මේ අතීතය පිළිබඳ චුට්ටක් ඔබත් එක්ක කතා කරන්න. දැන් ඔබ කොහොමද මේ වෘත්තියට මුලින්ම නියැලෙන්න අදහස් කරන්නේ? මේක ආදේශ වෙන මේක මරස්ත දැක්කම පස්සේ මේ පිමින අසම ආසයිද මට. ඒ කියන්නේ ඔබ රත්නපුර නගරයට පැමිණිලා මේ දකින්නවා මේ ගල් පිච්චීම පිළිබඳව. මට කියන ආදේශ තුනක්. මේ වෘත්තිය නියැලෙන්න ආසයි. ඒ කියන්නේ තමන්ගේ ජීවන වෘත්තිය මේක වෙයි කියලා. ඒක කොහොමද මුලින්ම මේ වෘත්තියට පිවිසෙන්නේ? අපි කාසිනා කියලා ගියා මේක පුරුදු වෙන මං ගාතමට මේ පුරුදු කරේ. ඔබගේ ගුරුතුමා. එතකොට මේ වෘත්තිය නියැලෙන්න ඔබ පටන් ගන්නවත් එක්කම මේ සඳහා අවශ්‍ය තියෙනවනේ සාම්ප්‍රදායික උපකරණ ටික. දැන් ඔබට අඟුරු ටිකක් ඕනේ ඇති. පිටින්න බටයක් ඕනේ. ඒකට ලිපක් ඕනේ. ඒව කොයි විදිහටද සකස් කරගත්තේ? හදාගත්තා ඊට පස්සේ. යාගේ දැන් මම බැලුවම හැදුවා. මැණිකෝප්පේ ගෙනල්ලා. ඔව්. කලයක් ගෙනල්ලා ගැට්ට කඩලා අලුණු දාලා පෙරවලා හැදුවා. අපි දැන් සාමාන්‍යයෙන් කොයි වගේ ප්‍රමාණයක කලයක්ද මේකට යොදාගන්නේ? කල දෙන්නේ කලයක්. සාමාන්‍ය වතුර ගෙනියන සාමාන්‍ය කලයක් ගෙනා වටේ ගැට්ට කඩනවා. මේක ගන්නවා. ගැට්ට කඩලා ඊට පස්සේ ඒ කුඩින් මොකද්ද තියන්නේ? මැණිකෝප්පයක් ගන්නවා. මැණිකෝ ඒක හිල් කරනවද මැණිකෝ? නෑ හිල් කරන්නේ. හිල් කරන්නේ නෑ. කොච්චර අලුණු ප්‍රමාණයක් කරනවා? කිලෝක් විතර. කිලෝයක් විතර. එතකොට මේ ගල් කෑල්ල නිකම් මෙතනින් තියනවද? එහෙම නැත්නම් ඒකට මොනවද මිශ්‍රණයක් දාලා? කුණු බදාම තියනවානේ. කුණු කුණු කොහෙන්ද ලබා ගන්නේ? මං මොනේ ගිනා ඇබිලි පිටේ ගෙනගන්න. ඒක සාමාන්‍යයෙන් අතපාරේ මේ නෑ. වහම බිත්ති වල ගන්න හුණු තියෙනවා, විතර ගන්න හුණු තියෙනවා. කොයිවද මේකට පාවිච්චි කරන්නේ? සතු පාට එක. සතු අර දෙන ඇබිලි පැකට් වාගේ. දැන් අපිට පැහැදිලි වෙනවා මේ කටයුත්ත සාම්ප්‍රදායික කටයුත්තේ යම් විද්‍යාත්මක පැත්තකුත් තිබෙනවා. මොකද මැටි කලයක් යොදා ගන්නවා, මැටි කෝප්පයක් ඕනේ, අලු හුණු ඕනේ. ඒ සඳහා විශේෂිත හුණු වර්ගයක් ඇඹිලි පිට ප්‍රදේශයෙන් ගෙන්න ගන්නවා. මෙහි සාම්ප්‍රදායික කිව්වම මෙහි යම් විද්‍යාත්මක පදනමකුත් තියෙනවා. අපි මේ පිළිබඳව ඔබත් එක්ක කතා බහ කරනවා. එතකන් අපි කතා කරමු බාබු මහත්මයා. ඔබ ප්‍රසිද්ධ මේකනේ. මොන වගේ ගල් වර්ගද මේ මැණික් පිච්චීමේදී භාවිතා වෙන්නේ? නා කොට්ටු. තව නිල් සතු යාගොන් අච්ච තෝර තමයි පුච්චන්න පුළුවන්. ඒතකොට දැන් ඔබට ගලක් ගෙනහලා දෙන මුදලාලි කෙනෙක් අපි හිතමු එයා ඉල්ලනවා මේ ගලේ පාට වැඩි කරලා දෙන්න හෝ අඩු කරලා දෙන්න. දැන් ඔබට ওই දෙකම කරන්න පුළුවන්ද? පුළුවන්. පාට වැඩි කරන්නත් පුළුවන් අඩු කරන්නත් පුළුවන්. පාට අඩු කරන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් මොන වගේ ප්‍රමාණයක ගලක්ද වැඩිම විශාලම ගල ඔබට හම්බ වෙච්ච මේ කර්මාන්තයේදී? මම මොනකද දෙනා 70 ගල 72. පුංචිම ප්‍රමාණය ගත්තොත් පුංචිම කියන්නේ කැරට් එකයි දෙකයි. ඒ කියන්නේ කැරට් එකේ දෙකේ ඉඳලා කැරට් 72 දක්වා ගල් පිළිසීම කරන්න පුළුවන් මේ සාම්ප්‍රදායික ක්‍රමය තමයි. ඒතකොට ඔය ගල් පිච්චීම මොකක් හරි ප්‍රශ්නයකටපත් වුණා නේද ලෝකේ මැණික් කර්මාන්තය කරන විද්‍යාත්මක ආයතනවලදී ඒගොල්ලන්ට හොයාගන්න බැරිනවා නේද මේ ගල්ට මොකක්ද වෙලා තියෙන්නේ කියලා. ඒ කාලේ අපි බයලා වසුද්ධ කට්ටි අපි වාගෙන එනවා. මේ රස්තාව මේ බලන්න ආසාවනේ බලන්න. මේ පිච්චිය බලන්න. ඔව් ආසයි. මේ සාම්ප්‍රදායික මැණික් කර්මාන්තයේ ඊටාම සූක්ෂම කටයුත්තක් තමයි මේ මැණික් ගලක් පිච්චීම. ඒ කියන්නේ ලෝ හීට් එකක් ඊටාම අඩු උෂ්ණත්වයකින් ගලේ පැහැය වෙනස් කිරීම. නිල් ගල් වල, රතු ගල් වල උට්ටු මේවයි පැහැය අඩු වැඩි කරමින් වෙනස් කිරීම. මේක ලෝකයට ප්‍රශ්නයක් වුණා කොහොමද මේ විදිහට ගලක් වෙනස් කරන්නේ කියලා. එතකොට පිටරට අය ඔබ මුණ ගැහෙන්න එනවා. ඒගොල්ලෝ ඇවිල්ලා මොන වගේ දේවල්ද ඔබත් එක්ක කතා කරේ? මොනවද ඇහුවේ ඔබගේ? මම මේක පුච්චලාද? ඈ? මේක පිච්චියාගේද? අපි වෙන බලුවන් කියලා අපිට. ඔව්. ඒ ඊටාම අඩු උෂ්ණත්වයකින් මේ ගලක් වෙනස් කිරීම, වර්ණය වෙනස් කිරීම ඒ කාලේ විද්‍යාගාරයට හොයාගන්න බැරි වුණා. මොකද ඔබ ඊටාම කුඩා උෂ්ණත්වයකින් තමයි මේ කටයුත්ත කරන්නේ.
මේක ලෝකයටත් ප්‍රශ්නයක් වුණා කොහොමද ලංකාවේ මේක කරන්න කියලා. ඒ කාලේ මේ පොයි මෙයාක ලැබ් වලට ඔයාගන්න බැරි වුණා. හරිද? අපි පොඩි හීට් එකක් කරන්නේ. එහෙනම් අපේ දේශීය කර්මාන්ත එක පැත්තකින් ඒ තරමට සූක්ෂමයි සහ තාක්ෂණීය අතින් ඉතාම දියුණුයි. ඔගේ මම ඔබගෙන් තව ප්‍රශ්නයක් අහන්න හිටියා මේ ඔබ කිව්ව බටයකින් මෙහෙම පිඹල තමයි මේ කටේ හුස්මෙන් පිඹල තමයි මේ රත් කරන්නේ කියලා. ඒ බටේ මොන වගේ ලෝහයකින්ද පාවිච්චි වෙන්නේ? තඹ ලෝහය. මේ තඹ ලෝහය පාවිච්චි කරන්නේ? අනිත් රත් වෙනවා. අනිත් රත් වෙනවා. තඹ රත් වෙන්නේ නැහැ. ඔබට මෙහෙම අල්ලගෙන ඉන්න තියෙන අපහසුතාවය. ඒ පහසුතාවය විතරයි ඒකේ තියෙන්නේ. මේ අල්ල කොච්චර මේක අල්ල බිබින්න බෑ පහගයි පහපාම වටාලම් දෙන්න එකම විදිහට අය පහම පිබින්න ඕන එකම විදිහට. අපි හිතමුකෝ කැරට් 50ක විතර ගලක් ඔබට හම්බුනොත් කොයි වගේ කාලයක් යනවද මේ සාම්ප්‍රදායික ක්‍රමයේ? මම පැය 25ක් ගන්න නම් ඒ මුත්තේ. ඒතර පැය 25ක් එක දිගටම මේ විදිහට හුලම් බිබින්න බටයකින් කී දෙනෙක් ඕන වෙනවද? 4 දෙනෙක් ඕන. ඒතර එක්කෙනෙකුට කොච්චරලා පුළුවන්ද? දෙන්නෙකුට පැයක් ගියයි. දෙන්නෙකුට පැයක් පුළුවන්. දෙන්න ජෝඩු මාරුවේ මාරුට අත්තමට තමයි රාජකාරිය සිද්ධ වෙන්නේ. ඒතකොට මේ පාවිච්චි කරන බටේ නිශ්චිත දිගක් තියෙනවද? හරියක් තියෙනවා. දැන් මෙහෙම බටෙන් පිමිනකොට කොයි අවස්ථාවලද මේ ගල නැවත පරීක්ෂා කරන්න පටන් ගන්න? ගල බාර පැවිදිපා බීජපාම ගන්න ඕනේ. ගල බාන්න මගදී බාන්න බෑ. මගදී බාන්න බෑ. ඒතර අඩු වැඩි වීමක් කොහොමද හොයාගන්නේ? ගාන්න පිපෙන්න ඕනේ. ඒතකොට කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මේ කර්මාන්තය තුල නියැලෙන පිරිස ඉතාම අඩුයිනේ. දැන් ඔබගෙන් පස්සේ කවුද මේ කර්මාන්තය ඉදිරියට අරගෙන යන්නේ? ගෝලයක් ඉන්නේ. එක ගෝලෙක්. පවුලේ කවුරුත් පුරුදු වෙලා නැද්ද? පොඩි එකන එහෙම ගෙදර පුරුදු ලෝකෙක කෙනා. උපදමපු ගලක් ගෙනාවොත්ද වඩා පහසු මේ වර්ණය වෙනස් කරන්න. එහෙම නැත්නම් අමු ගලක් එහෙම නැත්නම් පතලෙන් ලැබිච්ච ගලක් ගෙනාවොත්. එහෙම බාන්න බලන්න. ගල පළුව පුජාලා දාන්නේ. ඔව්. උපදමගලත් එකයි බලන්න බලන්න පළු කොහොමද තියෙන්නේ කියලා බලන්න. නැතපු පළු දාන්න ඕන. ගානන් කියන්නේ. නැතක පුපුරනවනේ. ඒ කියන්නේ ඔබගේ අත්දැකීම තුලමයි තීන්දුව කරන්නේ මේ ගල කොච්චර ගහන්න ඕනේ කියලා. ඒ කියන්නේ යම් කිසි අවස්ථාවක ගල ගියයි ටයිම් එක ගියයි. ඒ කියන්නේ බරෙන්ද ප්‍රමාණය. නෑ ගල මේ මුල බලන්න මම ගියා මේ පෑපාන ගන්න ඕනේ. ඒ කියන්නේ ඔබ අර කාසින් ගානකින් ගත්ත දැනුම. ඔව්. දැන් ඔබ ලිපට තියලා පුච්චන ගලක් තව මැෂින් එකකට දාලා වර්ණය වෙනස් කරන්න ගිහිල්ලා මොනවා හරි දෝෂයක් වෙලා නැවතත් ඔබ ළඟට ගෙනහලා තියෙනවා. ගේන. එතකොට ඔබ මොකද? ආයි කරුණ ආයි ගන්නවා. ආයි සුදු කරලා දෙනවා. ආයි දැන් දාකුණොත් ගාන හදලා ලයිට් කරලා හදලා දෙනවා. දැන් මැෂින් ගල්පොච්චන මැෂින් එකේ දැන් කළු වෙනවානේ. ඒ කළු වෙච්ච අපේ ගල පෙපල අඩු කරා. ගාන හැදියයි. මැෂින් එකට ඒක අඩු කරන්න බෑ. බෑ. දැන් කළු වෙනවා. ඒ ඉලෙක්ට්‍රොනික වැරද්දත් මේ සාම්ප්‍රදායික ක්‍රමයෙන් තමයි අඩු කරලා ගන්නේ. ඒ වගේම මේ රත්නපුරේ දැන් දීර්ඝ කාලීන ව්‍යාපාරිකයෙක් විදිහට රත්නපුරේ ඉදි වෙනවනේ මැණික් කුළුණා. මොකක්ද ඒකන ඔබේ අදහස? මම අදහස මොකුත් නෑ වඩ කියන්න බෑ කවුරුනා. හරි අද අපි සාකච්ඡා කළේ කේ සුනිල් මහත්තයා. එහෙම නැත්නම් මුළු රත්නපුරේ සහ ලංකාවම හඳුනන බාබු. ඔහු එතුමත් එක තමයි අපි අද අපේ සාකච්ඡාවේ යෙදුනේ. සාම්ප්‍රදායික ක්‍රමයට සාම්ප්‍රදායික කර්මාන්තයක් විදිහට මැණික් කර්මාන්තයේදී මේ ගල් වල වර්ණය වෙනස් කරන්නේ කොහොමද කියන පිළිබඳ සාම්ප්‍රදායික අවබෝධයක් ලබා දුන්නේ. අපි ඊළඟ වැඩසටහනකදී බලාපොරොත්තු වෙනවා ඔබට විද්‍යාත්මක ක්‍රමයට කොහොමද මේ කටයුතු සිද්ධ කරන්නේ කියලා. මොකද මේක ලෝකෙ පිළිගත් ක්‍රමයක්. ඒ ඊටාම නිවැරදිව විය යුතුයි. එහෙම නැත්නම් ඒක අපේ මැණික් ශ්‍රේෂ්ඨයේ ව්‍යාපාරයට බලපාන්න පුළුවන්. ඒකක නැවත හමු වෙනතුරු ඔබ සියලු දෙනාටම සුබ අනාගතයක්. අපි මැණික් ගල් පිළියම් කිරීම එහෙම නැත්නම් හීට් කිරීම පිළිබඳ සහ එහි සාම්ප්‍රදායික පැතිකඩ පිළිබඳව කතා කළා මම හිතන්නේ සුනිල් මහත්මයාත් එක්ක. එහෙම නැත්නම් බාබු දෙමුමාවති. ඒ වගේ මේ කතා බහේදී යෙදිච්ච සමහර කතාත් එක්ක අපිට අවශ්‍ය වුණා මෙහි විද්‍යාත්මක පැතිකඩ පිළිබඳවත් ලෝකයේ මැණික් ගනුදෙනු කරුවන්, ගැනුම් කරුවන් සහ ලෝකයේ අය ව්‍යාපාරිකයෝ කොහොමද මේ දකින්නේ? සහ මේ සාම්ප්‍රදායික ක්‍රමයේ ඇතුළේ ඒ වගේ මේ මැණික් ගල් පිළිසීම පිළිබඳවත් එහි විද්‍යාත්මක ප්‍රතික්‍රියාවන් පිළිබඳව කතා බහ කරන්න. මේ වගේ ගැටලුවක් ඇති වුනහම අපිට ටක් ගාලා මතක් වෙන්නේ කාවද? අපේ මැණික් විද්‍යාඥ කසින් මාදිවල මහත්මයා. ඒ වගේම තෝමනින් ලංකා ආයතනය. ඒ නිසා අපි මෙහි දිගුවක් විදිහට මේ සාකච්ඡාව කරන්න හිතුවා කසුන් මාදිවල මහත්මයාත් එක්ක. කසුන් මහත්මයා
දැන් අපි කතා කරානේ මේ සාම්ප්‍රදායික පසුබිම් පිළිබඳව. නමුත් අපිට අවශ්‍ය මේ විද්‍යාත්මක පසුබිම් පිළිබඳව මොකද දැන් තියෙන විද්‍යාත්මක ලෝකයක් නිසා. එතනම මොකක්ද මේ ගල් පිළියම් කිරීම? එහෙම නැත්නම් රත් කිරීම, හීට් කිරීම කියන්නේ මොකක්ද කියලා අපි පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. සාම්ප්‍රදායික ගත්තහම රත්නපුරේ හරි විශේෂයි. රත්නපුරේ අවුරුදු 20ක් 25කට අතීතයට ගියාම මේක මේ පිරිස බොහොම සාම්ප්‍රදායික විශේෂයට කරා මේක. ඉතින් කටින් පුච්චන ට්‍රීට්මන්ට් එක හරි ප්‍රසිද්ධයි. අද වෙනකොටත් මේ ට්‍රීට්මන්ට් එක තියෙනවා. ඉතින් බොහෝ දුර රත්නපුරේට ආවම ගොඩාක් පිරිසක් මේක ට්‍රීට්මන්ට් එක කරගන්නවා. ඊට පස්සේ මේගොල්ලෝ උත්සාහ කරනවා මේක නැචරල් ගලක් විදියට බොහෝ දුරට කස්ටමර්ට දෙන්න. ඉතින් නමුත් අද ඒක වෙනස් වෙලා තියෙනවා. ඉතින් අපේ ලැබ් වලට ආවම අපේ ලැබ් වලදී පුළුවන් මේක අඳුන ගන්න මේක කුඩා ට්‍රීට්මන්ට් එකක්ද එහෙම නැත්නම් බොහොම ලයිට් හීට් එකක්ද අපි කියනවා මේක ලෝ හීට් කියලා. ඒක අඳුන ගන්න අපිට අවස්ථාවක් තියෙනවා දැන්. මොකද දැන් අවුරුදු 20කට 30කට කලින් ඉඳලා මේ ට්‍රීට්මන්ට් එක තිබුණා කරනවා. ඉතින් ඒ කාලේ බොහොම අමාරුවෙන් තමයි ලැබ්ස් වලට මේ ට්‍රීට්මන්ට් එක හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. මොකද හේතුව මේක සෙන්ටිග්‍රේඩ් 400 500 අතර හීට් ට්‍රීට්මන්ට් එකක් තමයි පිච්චීමක් තමයි කරන්නේ. එතකොට මේකේ ඉන්ක්ලූෂන් වලට තියෙන ඩැමේජ් එක බොහොම අඩුයි. ඒ කියන්නේ අපිට හොයාගන්න මේක අයිඩෙන්ටිෆයි කරන්න ලැබ්ස් වලට ආවම අපි මුලදිම ජෙම් වල තියෙන ඉන්ක්ලූෂන්ස් නැත්නම් අපි කියන ක්ලැරිටි කැරක්ටරිස්ටික්ස් මෙන්න මේක තමයි ඉස්සෙල්ලාම අපි අයිඩෙන්ටිෆයි කරන්න උත්සාහ කරන්නේ. එතකොට අපිට පුළුවන් යම්කිසි මට්ටමකට මේ ඉන්ක්ලූෂන්ස් වලට මොනවද වෙලා තියෙන්නේ කියලා බලන්න. The heat treatment එකේදී අපිට ජෙමොලොජිස්ට්ලා විදිහට අපි ගොඩාක් මැෂින්ස් පාවිච්චි කරාට මේ ජෙමොලොජිස්ට්ලාගේ තියෙන එක්ස්පීරියන්ස් එක හරි වටිනවා. මේ එක්ස්පීරියන්ස් එක මත තමයි බොහෝ දුරට මේ ගලක් හඳුනා ගැනීමේ පහසුව සහ ඒ සම්බන්ධ දැනුම පවතින්නේ මේ එක්ස්පීරියන්ස් එක මත. එතකොට මේ ලෝ හීට් ට්‍රීට්මන්ට් එක අඳුන ගන්න මුලින්ම මයික්‍රොස්කෝප් එකෙන් අපි ඉන්ක්ලූෂන්ස් බලනවා. ඊට පස්සේ අපිට ඇඩ්වාන්ස් ටෙස්ට් වලට යන්න වෙනවා. අනිවාර්යයෙන්ම ඇඩ්වාන්ස් ටෙස්ට් එකක් මත තමයි අපිට කියන්න පුළුවන් මේ ලෝ හීට් ට්‍රීට්මන්ට් එක කරලාද නැද්ද කියලා. මොකද ඒ කාලේ දැන් අවුරුදු 20කට 30කට කලිනුත් මේක හරි අමාරුයි හොයාගන්න. දැන් තාක්ෂණය දියුණු වෙලා ජෙමොලොජිස්ට්ලාට පුළුවන් උසස් තාක්ෂණය පාවිච්චි කරලා මේක අඳුරගන්න. ඒතකොට FTIR මැෂින් එකෙන් අපිට පුළුවන් FTIR මැෂින් එකෙන් මෙන්න මේ විදිහට මේකේ පීක් එකක් තියෙනවා. මෙන්න මේ පීක් එකෙන් අඳුර ගන්න පුළුවන් මේක ලෝ හීට්ද නැත්නම් හීට්ද කියන එක. ඉතින් මේක කරන්න පුළුවන් බොහොම පළපුරුදු මැනික් විද්‍යාඥයෝ තමයි. ලෝ හීට්, හයි හීට් කියලා වචන දෙකක් පිළිබඳව කතා කරා. අපිට පැහැදිලි කරලා දෙන්නකෝ මොකක්ද මේ ලෝ හීට් කියන්නේ? මොකක්ද හයි හීට් කියන්නේ? සාමාන්‍ය කොරොන්ඩම් එකක් අපිට හීට් කරන්න පුළුවන් මට්ටමක් තියෙනවා. සෙන්ටිග්‍රේඩ් 1800ක් වගේ මැක්සිමම් යන්න පුළුවන්. ඉතින් ඒ වගේ හීට් ට්‍රීට් කරාම මේක අපි කියනවා හීටඩ් කියලා. ඒතකොට අපිට පාට වෙනස් කරන්න අපි බොහෝ දුරට අපි අහලා තියෙනවා මේ ජෙම් මාකට් එකේදී මේ ගෙවුඩ පුච්චනවා කියන්නේ. ඉතින් ගෙවුඩ පුච්චනවා කියන්නේ මේ හීට් ට්‍රීට් කරන එක තමයි. විද්‍යාත්මකව අපි කතා කරන්නේ මේ හීට් ට්‍රීට්මන්ට් එක තමයි මේ ගෙවුඩ පුච්චනවා කියන්නේ. ඒ කියන්නේ ගෙවුඩ පුච්චලා මේකේ වර්ණය නිල් වර්ණය, එහෙම නැත්නම් රතු වර්ණය, දම් වර්ණය මේ පාට වලට වෙනස් කිරීම මේ කිරීමේ ක්‍රියාවලියට අපි කියනවා හීට් ට්‍රීට්මන්ට් කියලා. මැණික් ගලක ස්වභාවය වෙනස් කරන්න පුළුවන් එකම ක්‍රමය මේ ගල් පිලිසීම, එහෙම නැත්නම් උණුසුම් කිරීම, එහෙම නැත්නම් ට්‍රීට්මන්ට් කිරීම පමණද කියලා. ට්‍රීට්මන්ට් වර්ග ගත්තාම හීට් ට්‍රීට්මන්ට් එක විතරක් නෙමෙයි. ගොඩාක් ට්‍රීට්මන්ට් වර්ග තියෙනවා. මේකේ පාට අඩු කරන්න, වැඩි කරන්න භාවිතා කරන ට්‍රීට්මන්ට්ස් ගොඩාක් තියෙනවා. ඉතින් මගේ මම පළ කරපු මැගසින් එකෙත් විශේෂයෙන්ම ලිපි ගණනාවක්ම තියෙනවා. ඕනම කෙනෙක්ට කියවලා තේරුම් ගන්න පහසු විදියට ට්‍රීට්මන්ට්ස් ගත්තාම අපි සඳහන් කරනකොට බ්ලීචින් කියන එක හරි ප්‍රසිද්ධයි. බ්ලීචින් කියන්නේ පාට යවනවා. අපි සාමාන්‍යයෙන් සඳහන් කරනවා අපි අඳින ඇඳුම් වල පවා අපි අර පාට යවන පාවිච්චි කරනවා බ්ලීචින් වර්ග. අන්න ඒ වගේ මැණික් ගල් වලටත් පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි කැවිටි ෆිලින්ග්ස් කියලා කියනවා. කැවිටි ෆිලින්ග්ස් කියලා කියන්නේ ට්‍රීට්මන්ට් එකක්. ඒතර මේකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ගලේ ලස්සන තව වැඩි කරන්න. ඉතින් ගොඩක් මැණික් වර්ග, එමරල්ඩ්, රූබි වගේ මැණික් වර්ග ගත්තාම අපි මේවා පාවිච්චි කරනවා බහුලවම.
ඊට පස්සේ අපිට තියෙන ඩයින් කියලා. ඩයින් කියන්නේ අපි පාට කරනවා. ඒක ස්වභාවිකව නෙමෙයි මේක. එතකොට මේක කෘතියුම කරන දෙයක්. එතකොට මේකෙත් පාට අඩු වැඩි කරන්න පුළුවන්. ඩයින් කියලා ඒකත් ප්‍රසිද්ධයි. ලෝකෙ ගොඩක්ම මේක පාවිච්චි වෙනවා. ඊට පස්සේ ෆ්‍රැක්චර් ෆිලින් සහ කැවිටි ෆිලින් මේක කොටස් දෙකකට කතා කරන්න පුළුවන් මැනික් විද්‍යාවේදී. ඉතින් මේවත් බහුලව පාවිච්චි වෙනවා. ඒ වගේම හීටින්. ඒක තමයි අපි මුලින්ම කතා කරේ මේ ගල් තාප කිරීම කියන එක. ඉතින් හීටිනුත් ගත්තාම ගොඩාක් දුරට ලෝකේ පවතිනවා. ඊට පස්සේ ඉරේඩියේෂන් කතා කරාම අද ලෝකේ ගොඩක්ම ප්‍රශ්නයක් වෙලා තියෙනවා. හැබැයි සමහර ගල් වල මේක බහුලව පාවිච්චි වෙනවා. ඊට පස්සේ ලැටිස් ඩිෆියුෂන් කියලා ට්‍රීට්මන්ට්ස් වර්ග කීපයක් තියෙනවා. ඩිෆියුෂන් කියලා ට්‍රීට්මන්ට් වර්ග තියෙනවා. එතකොට මේවා ගොඩක් දුරට ගල් වලට භාවිතා කරනවා. ඒ වගේම sugar and smoke treatment කියලා තියෙනවා. මේක ඕපන් වගේ ස්ටෝන්ස් වලට බහුලව කරන දෙයක්. මේ වගේ ට්‍රීට්මන්ට්ස් ලංකාවට ආධුනික වුණාට ලෝකේ බොහොම ප්‍රචලිතව මේක සිද්ධ වෙනවා. ඊට පස්සේ surface modification කියලා ට්‍රීට්මන්ට්ස් වර්ග කීපයක් තියෙනවා. මේකත් ගල ලස්සන කරන්න භාවිතා කරන මේවා බොහොම සුලභව කරන ට්‍රීට්මන්ට් කිහිපයක්. ඉතින් මේවා ගොඩක් දුරට මගේ සංග්‍රහයේ සඳහන් කරලා තියෙන ලිපි කිහිපයක්ම මේ පිළිබඳ වැඩි තොරතුරු අතරම මගේ මැගසින් එක හරහා ලබා ගන්නත් පුළුවන් සහ කියවන්න පුළුවන්. ඉතින් විස්තර ගොඩාක් දුරට මම විශ්ලේෂණය කරලා තියෙනවා ඒ සම්බන්ධව. ඒ වගේම මේ අපේ නරඹන ප්‍රේක්ෂකයන් වෙනුවෙන් මම දැනගන්න කැමතියි අපේ පාරිභෝගිකයට අවශ්‍ය වෙනවා කාක නිල් ගලක්. ඔහුට වෙළඳපොලේදී ලැබෙන්නේ ඒ වෙනුවෙන් පුලුස්සපු ගලක්. මේ විශ්වාසනීයත්වය මැණික් කර්මාන්තයේ පිළිබඳ මැණික් ව්‍යාපාරිකය පිළිබඳ ප්‍රශ්නයක් නේ. කාට හරි Tamanට අවශ්‍ය මැණික් ගල ගන්න බැරි නම් මේක ගැටලුවක් නේ. මේ ගැටලුව මැණික් ව්‍යාපාරයට කොහොමද බලපාන්නේ කියලා මට මැණික් විද්‍යාඥයෙක් හැටියට ඔබතුමා පැහැදිලි කරන්න. අනිවාර්යයෙන්. මොකද හේතුව තමයි ගොඩක් වෙලාට ලෝ හීට් එක එහෙම නැත්නම් හීට් ට්‍රීට්මන්ට් එක ගොඩක් වෙලාට සාමාන්‍ය උපකරණ වලින් අපිට හඳුනා ගන්න බෑ ඇත්තටම. ගොඩක් වෙලාවට මේක අපිට ගල දැකපු පළියටම ගල පුච්චලාද නැද්ද කියලා හොයාගන්න බෑ, විශේෂයෙන් ඩාර්ක් ස්ටෝන්ස් වල. ගොඩක් කට්ටිය උත්සාහ කරනවා මේ වෙළඳ පොළේදී සාමාන්‍ය උපකරණ මගින් මේක හඳුනා ගන්න. නමුත් මේක හඳුනා ගන්න ඉතාමත්ම අපහසුයි. මොකද තාක්ෂණය අවශ්‍යයි, ඒ වගේම පළපුරුද්ද අවශ්‍යයි. ලැබ් එකකින් තමයි මේක අයිඩෙන්ටිෆයි කරගන්න පහසුම. මම හිතන්නේ සාම්ප්‍රදායික ක්‍රමයේ පිළිබඳවත් විද්‍යාත්මක ක්‍රමයේ පිළිබඳවත් ඊටාම සාරගර්භ සාකච්ඡාවට අපි යෙදුනේ. එතෙන්දී මට වැටහිච්ච දෙයක් තමයි මේ සාම්ප්‍රදායික ක්‍රමයේ තුල සිදු කරන දේ ඒ වගේ විද්‍යාත්මක ක්‍රමයේ තුල සිදු කරන දේ පිළිබඳව නිවැරදි අවබෝධයක් දැන් Tamanට අවශ්‍ය වෙන මැණික් ගලක් පිළිබඳව නිවැරදි තක්සේරුවක් නිවැරදි අවබෝධයක් ලබා ගන්න නම් ඔබට අවශ්‍ය වෙනවා මැණික් පිළිබඳ විශේෂඥ දැනුමක් ඇති කෙනෙක් සහ එහි තත්වයේ පිළිබඳ යම් නිගමනයකට එන්න පුළුවන් පරීක්ෂණාගාරය. ඔබට මැණික් ගලක් හඳුනා ගන්න නිවැරදිව පරීක්ෂණාගාරයක් අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම හිතන්නේ ඊටම සුදුසු පුද්ගලයෙක් වෙනවා අපේ කසුන් මාදිවල මහත්මයා. ඒ වගේම එතුමාගේ නවීන තාක්ෂණයෙන් යුක්ත විද්‍යාගාරයේදී ඔබට හැකියාව ලැබෙනවා ඔබ අතටපත් වෙන මැණික ඔබ මිලදී ගන්න මැණික කොයි තත්වයේ කුමන තත්වයේ මැණික් ගලද කියලා නිවැරදිව අවබෝධ කරගන්න. මම හිතන්නේ ඊළඟ වැඩසටහනකදී අපි නැවත වතාවක් මේ සාම්ප්‍රදායික ක්‍රම සහ විද්‍යාත්මක ක්‍රම පිළිබඳ කතා කරන්න බලාපොරොත්තු වෙනවා වෙනත් මාතෘකාවක් පිළිබඳව. එතෙක් අපිත් එක්ක රැඳී සිටින්න GM Logical News නැවත